YouTube channel ලා එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ හැමදෙනෙක්ටම ඉතින් මම අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයගොල්ලන්ට මම ගිය සතිය අරගෙන ආවා ගිය සතිය කියන්නේ මේ සතියේ බදාදා ගිය සතියම නෙමෙයි මේ සතියේ බදාදා මම අරගෙන ආවා කොහොමද ඔයගොල්ලන්ට මියුසික් වීඩියෝස් පාවිච්චි කරලා ඒව එඩිට් කරලා කොහොමද යම්කිසි ආදායමක් ලබා ගන්න YouTube එකේ channel එකක් කොහොමද ඒ ආකාරයෙන් පවත්වාගෙන යන්නේ කියන කාරණය ගැන මම ඔයගලන්ට වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් තාමත් ඔය ඒ වීඩියෝ එක බලලා නැත්නම් අනිවාර්යයෙන්ම YouTube කාඩ් එකක් දාලා තියන්නම්. අනිවාර්යයෙන්ම ඒ වීඩියෝ එකත් බලන්න. ඉතින් මේ වීඩියෝ එක බලපු කට්ටියට මම කිව්වා ඒගොල්ලන්ට thumbnail හදන්න, logos හදන්න ගොඩක් පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් software එකක් තියෙනවා Canva කියලා. ඉතින් මේ Canva software එක ගැන ඕගොල්ලන්ට යම් යම් කාරණා ඉගෙන ගන්න අවශ්‍ය වෙනවා නම් Canva software එකෙන් කොහොමද ඔයාට ගැළපෙන විදිහට thumbnail එකක් හදාගන්න කියන එක ගැන දැනගන්න අවශ්‍ය වෙනවා නම් මට කමෙන්ට් කරන්න කියලා. ඉතින් ගොඩ දෙනෙක් ඒ සඳහා කමෙන්ට් කරලා තිබ්බා. ඉතින් ඒක හින්දා මම හිතුවා ඕගොල්ලන්ට Canva ගැන වීඩියෝ එකක් අරගෙන ඉන්න. ඉතින් ඊළඟට මේ වීඩියෝ එකෙන් පස්සේ මම වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මේ Canva එකේ Canva වීඩියෝ එකේදී මම ඕගොල්ලන්ට හදලා පෙන්නනවා මගේ මියුසික් channel එකත් එක්ක කොහොමද මේ channel එකට thumbnail එකක් හදන්න කියලා. ඉතින් මේ thumbnail එක නිර්මාණය කළාන් පස්සේ කොහොමද म्यूजिक वीडियो अभी लबाग एम पी थ्री क्लिप एडिट कोहमद अभी मे तमनेल के दाल ईट पास अभी कोहमद वीडियो खदागा वीडियो का एडिट कर मम्म ओपन सॉफ्ट ओपन शॉट की सॉफ्टवेयर का पाविच करना आकार संबंध तो आट वीडियो का करगे बलापुर ऐ थिंक ईलग वीडियो का बहुत दूर ए हा संबंध ओपन शॉट क्या तव दुराटा मम कथा कल्ला ओपन शॉट वाली वीडियो एडिट कर हटि क्या मैं ये वीडियो के ओगलंट कथाकर बलापुर ऐ थिंक अभी अपे मे वीडियो के मतृकावट गिवत कैनवा सॉफ्टवेयर के मैं कथाकर ई थिंक गूगल के भूमत्म पास वाट पुलवांग कैनवा की सर्च करान कैनवा की सर्च कर पास वाट भूमत्म पास मे उड़म लिंक मटना के कैनवा मिथेन सर्चुना कैनवा की वाट पुलवांग सर्च करान गूगल लेके गूगल लेके कैनवा के सर्च कर पस्ते वाट सर्च रिजल्ट्स वाले बलागन पुलवांगनवा मेन मेतन वाट बलागन पुलवांगे मे मे विद्य मे कैनवा की वाट ये सैटे अन्न पुलवांग थिंक सैटे गे आने पास वाट की अन्नता मे सैट प्रधान वर्ष सैन अफ क्रम तुनावा एक वाट पुलवांग गूगल अकाउंट अखरा सैन अफ फेसबुक अकाउंट अखरा सैन अफ सह इमेल पावित कल्ला वेनम इमेल सह पासवर्ड दी सैन अपन पुलवांग थिंक वाट वा गूगल अकाउंट के तीयनवा गूगल अकाउंट के खेलीम दिनगोल वाट पुलवांगना यह संबंधे वाट गूगल अकाउंट के पावित पास सैन अपन पुलवांग हेकिव तीयना थिंक हेमतिश्यम गूगल अकाउंट दिन्न पुलवांग सॉफ्टवेयर वर्ल्ड सॉफ्टवेयर वर्ल्ड लगना एम एम सॉफ्टवेयर पावितुकना यह लगना दिन विन इमेल खदागन दिया इतकोट वाट इमेल के पावितुकल के लिए मेकड़ सैन अपन पुलवा इतने मेतनी वाट की व्यक्तम मेकतम इतकोट वाट सैन अपन पास बलागन पुलवांगन होम पेज की मेक इतिंग मे होम पेज की वाट मुलिम की व्यक्तम मम मेतनी पावितुकान फ्री वर्षन फ्री वर्षन आने नैत वाट फ्री वर्षन पावितुकानेट कैनवा प्रो वर्ल्ट अन्न पुल संहार अड्डी डिस्प्ले करना मे वाट कैनवा प्रो एक अन्न के इतने मे विधि कैनवा प्रो एक मैं मुलिम पोड कीलना फ्री वर्षन की अन्न कल कैनवा प्रो एक अतर अभी मेगोलो ट्रयल ट्रयल पीरियड दवास्ती कल बाधन अभी अवश्य कैनवा प्रो एक ट्रयल कल बला पुलवांग थिंक अतम की ओत मे सॉफ्टवेयर के अतुले मिलियन गणना वे फोटोस तीयन एक्म टेक्स्ट एक्म गोत एलिमेंट्स वर्ग बैकग्राउंड्स मे विद भूम फ्री वाट पावितुकान बोलवांग ई थिंक वागे प्रश्न आकलाती है मैं कलिंग वागे अभी म्यूजिक वीडियो चाने पास एक मम की वाट लसन फोटो कमी तमने पावितुकान थिंक कॉपी राइट फ्री फोटोस मे सॉफ्टवेयर गुडाक पहास पावितुकान बोलवांगन गुडाक वेदगा ई थिंक मेके समहार फोटोस तीयनागोलो प्रो वर्षन वितरक लादीन फोटोस तीयना एवं मिलियन गणना के फोटोस तीयना ई थिंक वाट मेक पावितुकना दिग्न दिगटम मे सॉफ्टवेयर पावितुकना वाट पुलवा प्रो वर्षन अन्न अब प्रो वर्षन अन्न नाट मंगे मे फ्री वर्षन पावितुकना पुलवा फ्री वर्षन के तोट मिलियन गणना के फोटोस वर्ल्ट वाट एक्सेस करना पुलवा हेकि इतना मेतन
තවත් කියන්න ඕන දෙයක් තමයි ඔයාට ප්‍රොවර්ෂන් එකේදී හම්බ වෙනවා ඔයා මොකක් හරි ඉමේජ් එකක් ඔයා මොකක් හරි ඩිසයින් එකක් හදලා ඩවුන්ලෝඩ් කරනකොට මම ඉස්සරහට පෙන්නන්නම් අපිට පුළුවන් වෙන්නේ PNG ක්වලිටි එකකින් විතරයි ඩවුන්ලෝඩ් කරගන්න හැබැයි ක්වලිටි එක චේන්ජ් කරන්න ඔයාට පුළුවන් වෙනවා මේ ප්‍රොවර්ෂන් එකට ගියන් පස්සේ ඒත් එක්කම රීසයිසින් කරන්න පුළුවන් වෙනවා ඒ සම්බන්ධයෙන් මම වීඩියෝ එක ඉස්සරහදී කියන්නම් මෙන්න මේ අවස්ථාවේදී කියලා ඉතින් ඔයාට ගියන් පස්සේ මෙතන බලා ගන්න පුළුවන් වෙනවා මේකේ ඕනම දෙයක් ඇත්තටම ඩිසයින් කරන්න පුළුවන් වෙනවා ඉතින් මෙතෙන්දී ඔයා මේක උඩ ක්ලික් කළාන් පස්සේ මේ සර්ච් බාර් එක උඩ ක්ලික් කළාන් පස්සේ ඔයාලට පේනවා ඇති මෙතන පල්ලෙහාට ගියාන් පස්සේ ඔයාලට Facebook post එකක් වෙන්න පුළුවන් Facebook cover එකක් Instagram post එකක් මේ විදිහට logos flyers YouTube thumbnails මේ ඕනම දෙයක් ඔයාට design කරගන්න පුළුවන් වෙනවා මේකේ තියෙන විශේෂත්වය තමයි එතකොට Facebook post එකක් ගත්තොත් ඒ post එකට අදාළ dimension ඒ කියන්නේ 940යි 788යි කියන dimension එක YouTube thumbnail එකක් ගත්තොත් 1200 80යි 768යි කියන ඩයිමන්ෂන් ඒත් එකම Facebook cover එකක් ගත්තොත් 820යි 312යි කියන ඩයිමන්ෂන් මේ විදිහට ඒගොල්ලෝ සම්පූර්ණයෙන්ම මේ ඩයිමන්ෂන් එකට අදාළව ඒගොල්ලෝ බ්ලොක් එකක් හදලා තියෙන ඉතින් එතකොට අපිට ඩයිමන්ෂන් වෙනම වෙනස් කරන්න අවශ්‍යතාවයක් නැහැ අපිට ඒ ඩයිමන්ෂන් එකට බොහොමත් ඒ කියන්නේ අපිට ඉමේජ් එක හදලා අපෝ ඩයිමන්ෂන් වලට කන්වර්ට් කරන්න කිසිම අවශ්‍යතාවයක් නැහැ ඒ ඩයිමන්ෂන් වලින් අපිට ඒ වීඩියෝ අපිට ඒ නිර්මාණය කරන්න පුළුවන් හැකියාව තියෙනවා ඒත් එක්කම මෙතෙන්දී ඔයාලට කියන්න ඕන දෙයක් තියෙනවා දැන් මෙතන පල්ලෙහාට යන්න පුළුවන් දැන් මේ විදිහට ඔයා බලාගත්තාන් පස්සේ ඔයාලට මේක පල්ලෙහාට මේ විදිහට යන්න පුළුවන් පල්ලෙහාට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේ තියෙන්නේ ඒගොල්ලන්ගේ ඩිසයින් ඒ කියන්නේ 1280 720 අතර YouTube thumbnail එකක් logo එකක් 500 500 logo එකක් posters presentations මේ විදිහට විවිධ ආකාරයේ designs create කරන්න පුළුවන් වෙනවා ඒත් එක්කම මෙතන පල්ලෙහාට ගියාන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඔයා දැනටමත් නිර්මාණය කළා තියෙන මොනවා හරි තිබ්බොත් දැනටමත් ඔයා විසින් ඔයාගේ මේ account එක through ඔයා නිර්මාණය කරලා තිබ්බ designs මොනවා හරි තියෙනවා නම් ඒ design ටික ඔයාලා මෙතන පහලින් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ තියෙන්නේ මම design කරපුවා. ඒ කියන්නේ මම මගේ channels වලට design කරපු logos. ඔයගොල්ලෝ මගේ music channel එකෙත් මේක දකින්න ඇති. ඉතින් මේ විදිහට මම design කරපු thumbnail sorry logos නෙමෙයි thumbnails. ඉතින් මේ විදිහට thumbnails විශාල ප්‍රමාණයක් මම design කරලා තියෙනවා මේ software එක හරහා. ඉතින් ඒවා ඔයාලා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් අපි design වලට යන්න කලින් අපි මුලින්ම බලමු මේකේ දැන් මෙතන පල්ලෙහාට ගියන් පස්සේ අපිට මේ හැම දෙයක්ම බලා ගන්න පුළුවන් වෙනවා මොන මොන ආකාරයෙන්ද කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති logos වලට නම් දැන් ඔයාලට මෙතනින් කැමති logo එකක් ඔයාලට හදා ගන්න පුළුවන්. ඒ කියන්නේ දැන් මම මෙතන නිර්මාණය කරලා තියෙනවානේ මේ feel the music කියලා logo එක. ඉතින් ඒ වගේ ඔයාලට කැමති logo එකක් මෙතනින් හදා ගන්න පුළුවන්. දැන් ඔයාලට මෙතනින් කැමති එකක් තෝරලා ඒකට අදාළ වෙන විදිහට ඔයාගේ colors change කරලා font එක change කරලා ඒත් එක්කම සිම්බල් සෙට් කරලා ඔයාට කැමති විදිහට ලෝගෝ එකක් හදා ගන්න පුළුවන්. ඔයාගේ Facebook cover එක චේන්ජ් කර ගන්න පුළුවන්, YouTube thumbnail එක, Facebook post, Instagram post මේ හැම දෙයක්ම කර ගන්න පුළුවන් හැකියාව දෙනවා. ඉතින් මෙතන මේ වම්මත පැත්තේ අපිට දකින්න ලැබෙන දේවල් ගැනත් මම පොඩි විස්තරයක් ඔයාලට මුලින් කරන්නම්. මෙතන ගත්තාන් පස්සේ all your design කියලා එකක් තියෙනවා. මේ all your design එකට ගියාන් පස්සේ ඔයා කලින් මම කලින් කිව්වා වගේ මම කලින් කරපු design ටික තමයි මට මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතනින් මේ ඩිසයින් එකට ගියාන් පස්සේ මේ ඩිසයින් එක උඩ තිත් තුනක් තියෙනවා මේක උඩ ක්ලික් කළාන් පස්සේ මට පුළුවන් මේ ඩිසයින් එකෙම කොපි එකක් හදන්න ඊට පස්සේ මේ ඩිසයින් එක මට ෆෝල්ඩර් එකට මූව් කරන්න පුළුවන් මට නැවතත් ඩවුන්ලෝඩ් කරගන්න අවශ්‍ය නම් ඩවුන්ලෝඩ් කරන්න පුළුවන් ඒත් එක්කම මේකේ ලින්ක් එකක් මට කාට හරි ෂෙයා කරන්න පුළුවන් කමෙන්ට්ස් එකතු කරන්න පුළුවන් කමෙන්ට් සහ ලයික් කියන එක ගැනත් මම ඉස්සරහට කියන්න ඒත් එක්කම ඔයාලට මේක ඩිලීට් කරලා දානවා නම් ඩිලීට් කරලා දාන්නත් පුළුවන් වෙනවා ඒත් එක්කම ටෙම්ප්ලේට්ස් කියලා දෙයක් තියෙනවා මෙතන ටෙම්ප්ලේට්ස් කියලා කියන්නේ ඇත්තටම ඔයා ටෙම්ප්ලේට්ස් කියන්නේ මොනවද කියලා දන්නවා ටෙම්ප්ලේට්ස් කියන්නේ ඇත්තටම කලින් අපිට කස්ටමයිස් කරන්න පුළුවන් විදිහට කලින් නිර්මාණය කරපු ෆ්‍රේම්වර්ක්ස් තමයි අපි ටෙම්ප්ලේට්ස් කියලා හඳුන්වන්නේ ඉතින් එතකොට ඒ ටෙම්ප්ලේට්ස් උත් අපිට විවිධ විදිහට ටෙම්ප්ලේට්ස් බලා ගන්න පුළුවන් ඒ කියන්නේ Facebook post වලට අදාළ ටෙම්ප්ලේට්ස් Instagram stories Instagram post Facebook covers මේ විදිහට අපි කැමති විදිහට අපිට තෝරගන්න පුළුවන් වෙනවා ඒ ඒ විවිධ ටෙම්ප්ලේට්ස්. දැන් මේ ටෙම්ප්ලේට් එක ගත්තොත් එහෙම ඔයාලට පුළුවන් මේකේ මේ ෆොන්ට් එක චේන්ජ් කරන්න, මේ තියෙන ෆොටෝ එක වෙනස් කරන්න, මේ කලර්ස් චේන්ජ් කරන්න. මේව කළා ඔයාලට අවශ්‍ය වෙන විදිහට කවර් එකක් ඩිසයින් කරගන්න පුළුවන් වෙනවා. ඉතින් එතනින් පස්සේ ෆොටෝස් ගැන කතා කළොත් ෆොටෝස් කියලා කියන්නේ ඇත්තටම මෙතන ෆොටෝස් ගත්තාන් පස්සේ ඔයාලට මම කලින් කිව්වා වගේ මිලියන ගණනක් වෙච්ච ෆොටෝස් මෙතෙන්දී බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඇත්තටම දැන් සමහර ෆොටෝස් මෙතන ෆ්‍රී, සමහර ෆොටෝස් ප්‍රීමියම් කියලා තියෙනවා. ඉතින් ප්‍රීමියම් කියන්නේ ඔයා ප්‍රෝ වර්ෂන් එක පාවිච්චි කරන්න ඕනේ ඒ ෆොටෝස් ඇක්සස් කරන්න. හැබැයි බොහෝමයක් ෆොටෝස් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. මේකේ ෆ්‍රී ෆොටෝස් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින්
ඒත් එක්කම මං ඉස්සරහට පෙන්වන්න මේගොල්ලන්ගේ මේ Canva එක විතරක් නෙමෙයි Pixel Bay එක තියෙනවා ඒත් එක්කම pixel.com එක තියෙනවා මේ විදිහට තව තව apps වර්ග මේගොල්ලෝ මේගොල්ලන්ගේ software එක ඇතුලේ පාවිච්චි කරලා තියෙනවා ඔයාලට free photos පාවිච්චි කරන්න පුළුවන් වෙන විදිහට එතනින් පස්සේ apps ගැන කතා කළොත් එහෙම විවිධාකාර වෙච්ච apps පාවිච්චි කරන්න ඒ කියන්නේ මේ විදිහටම ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙන විවිධ apps ඒ කියන්නේ ඔයාලට මේ editing වලට ඔයාලට designing වලට පාවිච්චි කරන්න පුළුවන් විවිධ apps වර්ග ගැන ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් වෙනවා ඔයාගේ image එක image වල changes කරගන්න ඒත් එක්කම colors වෙනස් කරන්න මේ හැමදේම කරන්න පුළුවන් විවිධාකාර වෙච්ච වෙනත් apps තියෙනවා නම් ඒවත් මෙතෙන්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ඒත් එක්කම ඔයාගේ brand kit එක ගැන කතා කළොත් brand kit එක කියන්නේ ඔයාටම ආවේනික වෙච්ච දෙයක් ඒ කියන්නේ ඔයාට පුළුවන් ඔයාගේ brand logo එකක් ඔයාට මේකට upload කරන්න පුළුවන් ඔයාගේ brand colors තියෙනවා නම් මොනවා හරි මේකට upload කරන්න පුළුවන් ඉතින් ඒ කියන්නේ ඔයා දැන් මොකක් හරි photo එකක් edit කරන්න ගියා කියමු එතකොට edit කරන්න ගියන් පස්සේ ඔයාට colors වෙනස් කරන්න ගියා නම් ඔයාට පුළුවන් මෙතෙන්දී ඔයා brand colors එකතු කරලා තියෙනවා නම් ඒ කියන්නේ ඒක හරිය නිකන් ඔයාගේ බ්‍රෑන්ඩ් එකට යුනික් වෙච්ච කලර්ස් ටිකක් ඔයා එකතු කරලා තියෙනවා. එතකොට ඒ කලර්ස් උත් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා අර කලර් පැලට් එක ඇතුලේ. ඒත් එක්කම ඔයාට ඔයා මොකක් කරේ ඔයාගේ thumbnail එක පාවිච්චි කරනවා කියලා කියමු. thumbnail එකට ඔයා සිංහල ෆොන්ට්ස් පාවිච්චි කරනවා. එතකොට සිංහල ෆොන්ට්ස් පාවිච්චි කරනකොට ඔයා විශේෂිත වෙච්ච ෆොන්ට් එකක් පාවිච්චි කරනවා. ඉංග්‍රීසි ෆොන්ට් වලත් ඔයා විශේෂිත වෙච්ච ෆොන්ට් එකක් පාවිච්චි කරන වෙන්න පුළුවන්. ඉතින් එතකොට ඒ ෆොන්ට් එක ඔයාට පුළුවන් මෙතන upload font හරහා upload කරලා තියෙනවා. එතකොට ඔයාට ඒ ෆොන්ට් එක ඔයාගේ පෝස්ට් වලට ඔයා හදන දේවල් වලට පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එතනින් පස්සේ design school කියලා මේගොල්ලෝ නිර්මාණය කරලා තියෙන ඇත්තම කිව්වොත් මෙතන පොඩි courses ටිකක් ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ free courses ඔයාට access කරන්න පුළුවන්. ඔයාට මේවෙන් ඉගෙන ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒත් එක්කම මෙතෙන්දී create team කියලා තව option එකක් තියෙනවා. මේ create team කියන එකෙන් ඇත්තම කරන්නේ ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ team එකක් හදාගන්න. ඒ කියන්නේ ඇත්තටම ඔයාලට පුළුවන් වෙනවා ඊමේල් ඇඩ්‍රස් මේ විදිහට මෙතෙන්ට දීලා ඔයාගේ මෙම්බර්ස්ලා කීප දෙනෙක් හදාගන්න. එතකොට ඔයා ඩිසයින් එකක් නිර්මාණය කරන අවස්ථාවේදී ඔයාලට පුළුවන් වෙනවා ඒගොල්ලන්වත් එකතු කරගෙන ඒගොල්ලන්ගේ ඐඩියස් අරගෙන ඔයගොල්ලෝ ඔක්කොටම එකතු වෙලා ඒ ඩිසයින් එක ක්‍රියේට් කරන්න. ඒත් එක්කම ඒගොල්ලන්ට හැකියාව ලැබෙන ඔයා කල්ලා තියෙන ඩිසයින් එකක් වෙනවා නම් ඒ ඩිසයින් එක වෙනස් කරන්න ඒ ඩිසයින් එකේ යම් වෙනස්කම් කරන්න ඒ මෙම්බර්ස්ලටත් හැකියාව ලැබෙනවා. ඒත් එක්කම ඔයාලට පුළුවන් වෙනවා ඒගොල්ලන්ට ඉන්වයිට් කරන්න මේ ලින්ක් එක හරහා. ඒත් එක්කම ඔයා මේ විදිහට ඔයාගේ මෙම්බර්ස්ලා වැඩ් කරගෙන තිබ්බොත් මම අර කලින් ඔයාලට කිව්වා කමෙන්ට්ස් ඇන්ඩ් ලයික් ගැන මම කියන්නම් කියලා. ඉතින් ඒගොල්ලන්ට පුළුවන් වෙනවා ඔයාගේ ඩිසයින් එකක් දැක්කම පස්සේ ඒකට කමෙන්ට් කරන්න, ඒකට ලයික් කරන්න, ඒකේ අඩුපාඩු තියෙනවා නම් ඒව පෙන්වලා දෙන්න. මේ හැම දෙයක්ම මේ මෙම්බර්ස්ලට කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් එතනින් පස්සේ පහළට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන ෆෝල්ඩර්ස් කියලා ඔප්ෂන් එකක්. මේ ෆෝල්ඩර්ස් කියන එකේදී ඔයා නිර්මාණය කරපු යම් යම් ඩිසයින් ඔයාලට පුළුවන් වෙනවා අලුත් ෆෝල්ඩර්ස් හදලා ඒ ඔයාගේ විවිධ ටොපික්ස් වලට අදාළව ඔයා ෆෝල්ඩර්ස් හදාගෙන ඒ ෆෝල්ඩර්ස් වලට ඔයාගේ ඩිසයින් ටික එකතු කරන්න. ඒත් එක්කම අවසාන වශයෙන් තියෙනවා ට්‍රෑෂ් කියලා එකක්. ඒ කියන්නේ ඔයාට හිතුනොත් මොකක් හරි ඩිසයින් එකක් ඩිලීට් කරන්න ඕන කියලා ඔයාට පුළුවන් ඒ ඩිසයින් එක ඩිලීට් කරන්න. හැබැයි ඒ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම මේ සොෆ්ට්වෙයාර් එකෙන් ඩිලීට් වෙන්නේ නැහැ. ඒ ඩිලීට් කරපු ඩිසයින් එක එන්නේ. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් වෙනවා නැවතත් ඔයාට මේක පාවිච්චි කරන්න නම් නැවතත් ඔයාට ඒක පාවිච්චි කරන්න පුළුවන් හැකියාවක් ලැබෙනවා. මොකද දවස් 30ක් දක්වා මේ ට්‍රෑෂ් එක ඇතුලේ ඔයා ඩිලීට් කරපු එකක් ඔයාට තබා ගැනීම හැකියාව තියෙනවා. ඉතින් එතනින් පස්සේ මම යනවා ක්‍රියේට් ඩිසයින් කියන එක උඩ ක්ලික් කරලා මම මෙතෙන්දී YouTube thumbnail එක ගැන තමයි ඔයාලට කතා කරන්න යන්නේ. ඉතින් නා ක්‍රියේට් ඩිසයින් එකෙන් ගිහිල්ලා මම YouTube thumbnail කියන එකට ක්ලික් කරනවා. ඉතින් ක්ලික් කළාන් පස්සේ ඔයාට මම පෙන්නන්නම් මෙතන YouTube thumbnail කියන එකට මම ක්ලික් කරනවා. දැන් ඔයාලට පේනවද දැන් මෙතන ඇත්තටම මේ මම කලින් කිව්වා වගේ මෙතෙන්දී අර ඩයිමන්ෂන් වලට අදාළව තමයි අපිට මේක ක්‍රියේට් වෙලා තියෙන්නේ. ඉතින් ක්‍රියේට් අපිට ඩයිමන්ෂන්ස් ආපහු වෙනස් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් එතනින් පස්සේ මේ උඩ තියෙන බටන්ස් ගැන කතා කළොත් මේ හෝම් කියන එකෙන් අපිට පුළුවන් හෝම් පේජ් එකට යන්න. ෆයිල් කියන එක උඩ ක්ලික් කළාන් පස්සේ ඔයාලට පුළුවන් වෙනවා මේ අලුතෙන් හදන ඩිසයින් එකට මුලින්ම නමක් දෙන්න පුළුවන් ඔයාට. ඒත් එක්කම ඔයා අලුත් ඩිසයින් එකකට යනවා නම් ඔයාට ක්‍රියේට් නිව් ඩිසයින් කියලා අලුත් ඩිසයින් එකකට යන්න පුළුවන්. ඔයා මේ නිර්මාණය කරපු ඩිසයින් එකව සේව් කරනවා නම් ඒ කියන්නේ අපි හිතමු යම් කිසි අවස්ථාවක ඔයා මේ ඩිසයින් එක කර කර ඉන්න වෙලාවේ ඔයා මේ ඩිසයින් එක සේව් කරලා අලුත් ඩිසයින් එකක් ඔයා මේ ඩිසයින් එක සේව් කරන්නේ නැතුව අලුත් ඩිසයින් එකක් පටන් ගත්තොත් අර කලින් කරලා තිබ්බ ඩිසයින් එක සම්පූර්ණයෙන්ම නැති වෙලා යනවා. ඉතින් එහෙම වෙන්නේ නැති වෙන්න ඔයාට පුළුවන් වෙනවා ඔයාගේ ඩිසයින් එක සේව් කරන්න. ඒක ඔයාට වෙනම ෆෝල්ඩර් එකකට සේව් කරන්නත් පුළුවන්, වෙනම නිකන් සේව් කරන්නත් පුළුවන්. අනිවාර්යයෙන්ම සේව් කරලා තියන්න. එතකොට ඔයා මේ
බැරි වෙලා හරි ඔයා මේ බ්‍රවුසර් එක ක්ලෝස් කරලා වුණත් ඔයා ආපහු මේ බ්‍රවුසර් එකට ආපහු ඇවිල්ලා කැන්වා වලට ආවයන් පස්සේ ඔයාට අර ඩිසයින් එක බලා ගන්න පුළුවන් ඔයා කරලා තියෙන තත්ත්වය දක්වා. එතනින් පස්සේ ඔයාට පුළුවන් මේකේ කොපීස් හදන්න මේක ඩවුන්ලෝඩ් කරන්න මේ දේවල් කරන්න ඔයාට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා. ඊළඟට මම කලින් කිව්වා ඔයාලට මතක ඇති රීසයිස් කරන්න පුළුවන් කියලා ප්‍රෝ වර්ෂන් එකේදී. ඉතින් මේ රීසයිස් කියන එකෙන් ඇත්තටම කරන්නේ ප්‍රෝ වර්ෂන් එකේදී දීලා තියෙන උදාහරණයක් විදියට ඔයා මෙතන YouTube thumbnail එකක් හදනවා කියලා හිතන්නේ. ඉතින් මේ හදන YouTube thumbnail එක ඔයා සමහර වෙලාවට ඒක Facebook post එකකට පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. ඒත් එක්කම Instagram post එකකට පාවිච්චි කරනවා වෙන්න පුළුවන්. එතකොට මේ තියෙන ඩයිමෙන්ෂන් නෙමෙයි Facebook post එකට එහෙම නැත්නම් Instagram post එකට පාවිච්චි වෙන්නේ. ඉතින් එහෙම අවස්ථාවේදී ඔයාට පුළුවන් වෙනවා ටග් ගාලා මේ ඔයා නිර්මාණය කරපු thumbnail එකට නිර්මාණය කරපු design එකම ඔයාට පුළුවන් වෙනවා ටග් ගාලා convert කරගන්න Instagram post එකේ dimension වලට ඒත් එක්කම Facebook post එකේ dimension වලට. ඉතින් මට ඒක එච්චරටම අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඒක හින්දා මම pro version එකට ගිහිල්ලා නැහැ. මම resize කරන්න මේක පාවිච්චි කළා නැහැ. ඉතින් මෙතන දකුණු අත පැත්තේ ගත්තාන් පස්සේ ඔයාට මේක share කරන්න පුළුවන් email එක හරහා ඔයාට share කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයා මේ කරපු design එක ඔයාලා download කරගන්න පුළුවන්. ඉතින් download වලදීත් මම කලින් කිව්වා ඔයාට pro version එකේදී ඇත්තටම අපිට දෙන්නේ png quality එකට png format එකෙන් download කරන්න විතරයි. හැබැයි ඔයා යම්කිසි අවස්ථාවක pro version එක අරගෙන තිබ්බොත් ඔයාට පුළුවන් වෙනවා මේකේ ඔයාගේ downloading format එක change කරන්න. ඒත් එක්කම फाइल लेकर कंप्रेस कर ले डाउनलोड कराने इतने कम बैकग्राउंड के ट्रांसपेरेंट कराने में वगैरह अम्म अम्म ऑप्शंस की पे आप मेरे को लो दिला दिए ना वा इतने ना इतने इन पस्से मम्मे यानो मैंने मैं वाम्मा तो पैदते दिए ना पैनल लेकर टा मैं वाम्मा तो पैदते दिए ना पैनल लेकर ज्ञान पस्से और पेन है दे උඩින්ම තියෙනවා ටෙම්ප්ලේට් කියලා එකක්. ඉතින් මෙතන ඇත්තරම තියෙන්නේ ටෙම්ප්ලේට්ස් කියන්නේ කස්ටමයිසබල් ටෙම්ප්ලේට්ස් කිහිපයක් මෙතන දකින්න ලැබෙනවා. ඉතින් මම මෙතනින් ටෙම්ප්ලේට් එකක් තෝරගන්නවා. මම මෙන්න මේ ටෙම්ප්ලේට් එක තමයි දැන් මේ අවස්ථාවේදී තෝරගන්නේ. ඉතින් මේ ටෙම්ප්ලේට් එකේ මම ෆොන්ට්ස් වලට ගිහිල්ලා මුලින් ඔයාලට පෙන්වන්නම්. ඉතින් මේ ටෙම්ප්ලේට් එකේ ෆොන්ට්ස් වලට ගියන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. දැන් මෙතන ඔයාලට පුළුවන් ෆොන්ට් එකේ ටයිප් එක වෙනස් කරන්න. ඉතින් මෙතන මිලියන ගණනක් වෙච්ච දහස් ගණනක් වෙච්ච ෆොන්ට් ටයිප්ස් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. මෙතන පල්ලෙහාට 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 ගියම ඔයාලට පේනවා ඇති මේකේ අපේ ස්ක්‍රෝල් බාර් එක පොඩි වෙනවා. ඒ කියන්නේ බොහෝමයක් වෙච්ච फोन टाइप्स मेतन बला पुलवाइं मे फोन गाँव कमी फोन मैं सिलेक्ट करना पुलवाड़ पेन समहार फोन तीनवा अलू पार्टिंग एके प्रोवर्शन इतना ऐक्स तीन हे भाई मेके बहु मे फोन फ्री वर्षन के पाविच करना पुलवांग फोन वर्ग तीयनवा थिंग ए फोन पाविच करना पुलवांग वाड़ अत्यावश्यम वेन्नी नह मेती मे दंग मेतन मेतन पस्त अपने एक इंटर पटांगे मे विधि गाँव पस ප්‍රොවර්ෂන් එකකටත් යම් තාක් දුරට ෆොන්ට්ස් වර්ග තියෙනවා. ඒත් එක්කම ඔයාලට බලා ගන්න පුළුවන් මේ ෆ්‍රී වර්ෂන් එකනොත් අපිට මේ හැම දෙයක්ම කරගන්න පුළුවන්. එතනින් පස්සේ ඔයාලට ෆොන්ට් එකේ එතනින් පස්සේ ඔයාලට පුළුවන් ෆොන්ට් සයිස් එක වෙනස් කරන්න. ඒත් එක්කම ෆොන්ට් එකේ කලර් එක වෙනස් කරන්න. ෆොන්ට් එකේ කලර් එක වෙනස් කරන්න ඔයාලට පුළුවන් මෙතනින් ඔයා කැමති කලර් එකක් තෝරන්න පුළුවන්. ඒත් එක්කම මෙතනින් ඔයා කස්ටමයිසබල් කලර් එකක් ඔයාලට කැමති විදිහට මෙතෙන්දි තෝරගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි මෙතෙන්දි යම්කිසි අවස්ථාවක මේ පාට ඔයා අපව පාවිච්චි කරනවා නම් ඔයාලට පුළුවන් මේ හෙක්සා ඩෙසිමල් වැලියු එක පාවිච්චි කරලත් මේ කලය එකම පාවිච්චි කරගන්න. ඉතින් ඒ විදිහට පාවිච්චි කරන්න යනවා නම් අනිවාර්යයෙන්ම හෙක්සා ඩෙසිමල් වැලියු එක පොඩ්ඩක් මතක තියාගන්න. එතනින් පස්සේ ඔයාලට සමහර ඔප්ෂන්ස් මේක දීලා නැති වෙන්න පුළුවන්. සමහර ඔප්ෂන්ස් දීලා තියෙන්න පුළුවන්. ඉතින් බෝල්ඩ් කරන්න බෑ මේ ටෙම්ප්ලේට් එකට අනුව. इटली करना पुलवांग अंडरलाइन करना है क्या देना अलाइनमेंट का लेफ्ट अलाइनमेंट राइट इट पास मिडल इट पास जस्टिफाई मे विधि मेक हदड़ना पुलवांगना मेक अपर केस वर्ट कन्वर्ट करना पुलवांग है क्या देना इतने पास मेक लिस्ट का विधि बुलेट्स कदरना पुलवा नंबर्स नति करना पुलवांग है क्या देना इतने पास पुलवांगना मेके लेटर वाले स्पेसिंग एक विनाश कराने क्या ने लेटर्स आतर पावतीन दूर विनाश कराने पुलवां ये तेक्कम लाइन्स वाट लंगा बैठे ना लाइन्स आतर दूर विनाश कराने पुलवां मे वाके देवल वाट में तेंदी लबादी लदी है ना इधर ना इतने इन पासे वाट पुलवां ये ना देंग में तन गया इन पासे मम्मे का पोसिलेक कराना ना इड पासे मे गोलांगे तब ऑप्शंस की पे आते ना देंग वाट में तन पेन आये थे මේ ඩිසයින් එක දැන් ඔයා මේ ටෙක්ස්ට් එක අපි හිතමු ඔයාට අවශ්‍ය වෙන විදිහට වෙනස් කළා කියලා. හැබැයි ඊට පස්සේ
කාටවත් වෙනස් කරන්න බැරි වෙන්න ඔයාලට පුළුවන් මේක ලොක් කරලා තියන්න. ලොක් කරලා තිබ්බන් පස්සේ ඔයාගේ අතින්වත් මේක අපෝ වෙනස් වෙන්නේ නැහැ. ඒ විදිහට කරන්න පුළුවන් ඒත් එක්කම ඔයාලට පුළුවන් මේකට link එකක් එකතු කරන්න. එතනින් පස්සේ ඔයාලට පුළුවන් මෙතන transparency කියලා එකක් තියෙනවා. එතකොට මේ text එක පේන transparency එක ඔයාලට control කරන්න පුළුවන්. එතනින් පස්සේ දැන් ඔයාලට පේනවා ඇති මෙතන මේ text දෙකක් තියෙනවා. ඒ කියන්නේ මෙතන ලොකු අකුරෙන් text එකක් තියෙනවා පොඩි අකුරෙන් තව text එකක් තියෙනවා. ඔයාලට ඒ දෙකම එක හා සමානව එක විදියට වෙනස්කම් කරන්න ඕන නම් ඔයාලට පුළුවන් වෙනවා මේක group කරන්න. group කළාන් පස්සේ මේ දෙන්නටම එක හා සමාන වෙන විදියට තමයි වෙනස්කම් සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ ඔයා දැන් මේක move කරනකොට වුණත් මේක එකට තමයි move වෙන්නේ. හැබැයි ඔයාලට මේක ungroup කළාන් පස්සේ ඔයාලට මේක වෙන වෙනමත් සම දැන් මෙතෙන්දී නම් මේක box එක පොඩි හින්දා මෙතන පාවිච්චි වෙලා තියෙන box එක පොඩි හින්දා මේක ඇතුලේ ලොකුවට move කරන්න බෑ. දැන් මේ කොළපාඩ box එක ලොකු වෙලා මේක මෙහෙම තිබ්බනම් ඔයාලට පුළුවන් වෙනවා මේ දෙන්න වෙන් වෙන් කරලා මේවා move කරන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම ඔයාලට කියන්න ඕන දෙයක් තමයි දැන් ඔයාලට මෙතන පේනවා ඇති දැන් මෙතන කොළපාඩ මේ box එක තියෙනවා. මේ box එකට පිටිපස්සෙන් රෝස පාටක් පේනවා. මෙතන රෝස පාටක් තියෙන ඇත්තටම රෝස පාටක් කියන්නේ මෙතන රෝස පාට box එකකුත් තියෙනවා. ඒ box එක කොළපාඩ box එකට පිටිපස්සෙන් තියෙන. ඉතින් මේ විදිහට දැන් මට අවශ්‍ය වෙනවා නම් මේ කොළපාඩ box එක පිටිපස්සට යවන්න. රෝස පාට box එක ඉස්සරහට ගන්න. මට පුළුවන් වෙනවා මෙතෙන්දී පාවිච්චි කරන්න backward කියන option එක. එතකොට මොකද වෙන්නේ? කොළපාඩ box එක පිටිපස්සට ගිහිල්ලා රෝස පාට box එක ඉස්සරහට එනවා. දැන් මට රෝස පාට box එක පස්සට යවන්න ඕන නම් මට පුළුවන්. එහෙම නැත්නම් මම කොළපාඩ box එක ඉස්සරහට නම් පෙන්වන්න. මම කොළපාඩ box එක ඉස්සරහට ගන්න ඕන නම් මට පුළුවන් මේක forward කරන්න. එතකොට කොළපාඩ box එක ඉස්සරහට එනවා. ඒත් එක්කම මේක middle කරන්න පුළුවන්. ඊට පස්සේ left කරන්න පුළුවන්, center කරන්න පුළුවන්. टॉप කරන්න පුළුවන් මේ විදිහට ඔයාට වෙනස්කම් කරන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම ඔයාට ඕනම වෙනස්කමක් අපි control set වලින් undo කරනවා වගේම අපිට undo කරගන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. ඒත් එක්කම මෙතෙන්දී ඊළඟට කියන්න ඕන දෙයක් තමයි දැන් මේ වගේ මේ මේ design එකම දැන් මම කලින් කිව්වා අපිට එකතු කරන්න පුළුවන් කියලා විවිධ කට්ටියව. ඒ කියන්නේ අපේ members ලව එකතු කරන්න පුළුවන් කියලා. ඉතින් members ල එකතු කළාන් පස්සේ අපිට පුළුවන් මේ ඩිසයින් එකට අදාළව අපේ මොකක් හරි නෝට් එකක් තියෙනවා නම් ඒ කියන්නේ මේකේ වෙනස් වෙන්න ඕන දෙයක් තියෙනවා නම් අපිට පුළුවන් මේකට නෝට් එකක් ඇඩ් කරලා යන්න. ඒත් එක්කම අපිට පුළුවන් වෙනවා මෙතෙන්දී මේකෙම කොපීස් හදන්න. දැන් ඔයාලා මෙතන පේනවා ඇති මේකේ කොපීස් දෙකක් නිර්මාණය වෙලා තියෙනවා. ඊට පස්සේ මේ කොපි එක අයින් කරනවා නම් ඔයාලට පුළුවන් වෙනවා මේක ඩිලීට් page කියලා මේක අයින් කරන්න. ඊට පස්සේ ඔයාලට මේක බ්ලැන්ක් ඒ කියන්නේ අලුත් page එකක් හදා ගන්නවා නම් මේ මුකුත් නැතුව අලුත් page එකක් හදා ගන්න නම් ඔයාලට පුළුවන් මෙතන add new page කියලා අලුත් page එකක් හදා ගන්න. ඒක අයින් කරනවා නම් මෙතනින් delete කරන්න පුළුවන්. මෙන්න මේ විදිහ options කිහිපයකත් මේක එකතු වෙලා තියෙනවා. ඉතින් එතනින් පස්සේ මේ විදිහට තමයි templates වලදී අපි මේක පාවිච්චි කරන්නේ. ඉතින් එතනින් පස්සේ photos ගැන කතා කළොත් මම කලින්දුත් photos ගැන කිව්වා. ඔයාලට පුළුවන් වෙනවා මෙතෙන්දී මිලියන ගණනක් වෙච්ච මේ ෆොටෝස් ඇක්සස් කරන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නැහැ. ඒත් එක්කම ඔයාලට කැමති ඔයාලට සර්ච් කරන්න පුළුවන්. මෙතෙන්දී ඔයා කැමති මාතෘකාවක් යටතේ සර්ච් කරන්න පුළුවන්. ඒ සර්ච් එකට අදාළව ඔයාලට ෆොටෝස් බලා ගන්න පුළුවන් වෙනවා. එතනින් පස්සේ මේ එලිමන්ට්ස් ගත්තාන් පස්සේ එලිමන්ට්ස් කියන්නේ අත්‍තරම් මෙතන ස්ටිකර්ස් වගේ ස්ටිකර්ස් අපිට ඇඩ් කරන්න පුළුවන් අපේ ඩිසයින් එකට. දැන් මම උදාහරණයක් විදිහට ඔයාලට මම අලුත් මෙතෙන්දී ඩිසයින් එකක් අරගෙන ඔයාලට පෙන්නන්නම්. දැන් මම මගේ අලුත් ඩිසයින් එකක් නිර්මාණය කරන්න යනවා. ඉතින් මේකට මම අලුත් ඩිසයින් එකට ෆොටෝ එකක් මෙතෙන්දි පාවිච්චි කරනවා. ඉතින් ෆොටෝ එකක් පාවිච්චි කළා. ඒ කියන්නේ මගේ අර මියුසික් channel එකට අදාළව මම thumbnail එකක් හදන විදිය මම ටග් ගාලා විනාඩි 5 න් thumbnail එකේ හදන්න පුළුවන් කියලා මම කිව්වා. ඉතින් අපි ටග් ගාලා thumbnail එකක් හදන විදිය මම පෙන්වන්නම්. හැබැයි ඒකට තව තව මොනවද ඇඩ් කරන්න පුළුවන් කියලාත් මම පෙන්වන්නම්. ඉතින් මෙතෙන්දි මම පාවිච්චි කරනවා මෙතෙන්දි ෆොටෝ එකක් stars in the sky කියලා. ඉතින් මේ විදිහට මම සර්ච් කළාන් පස්සේ ඔයාට මෙතන බලා ගන්න පුළුවන් වෙයි. මගේ මේ සර්ච් රිසල්ට් එකට අදාළව බොහෝමයක් ෆොටෝස් pro version එකට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. එක ෆොටෝ එකක් විතරයි free version එකෙන් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එතකොට අපිට පොඩ්ඩක් සිද්ධ වෙනවා අපේ ටැග් එක චුට්ටක් වෙනස් කරන්න. ඒ කියන්නේ අපි සර්ච් කරන දේ වෙනස් කරන්න. ඉතින් වෙනස් කරලා බලවෙන් පස්සේ දැන් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙනවා ඊට වඩා සර්ච් රිසල්ට්ස් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේකේ මම කැමති ෆොටෝ එකක් විදියට මෙන්න මේ ෆොටෝ එක තෝරනවා. ඉතින් මේ ෆොටෝ එක තෝරලා මම මේ ෆොටෝ එක මේකට එකතු කර ගන්නවා. ඉතින් එතනින් පස්සේ මේ විදියට ඔයාලට පුළුවන් ෆොටෝ එක මෙහෙම හදන්නත් පුළුවන්. නැත්නම් ඔයාලට මේක උඩ මේ කෙලින්ම ක්ලික් කරලා සෙට් ඉමේජස් බෑග්ග්‍රවුන්ඩ් කියලා දාපු ගමන් මේක
බෑග්ග්‍රවුන්ඩ් එක විදියට නිර්මාණය වෙනවා. ඉතින් එතනින් පස්සේ මම කරන්නේ සාමාන්‍යයෙන් මේ ෆොටෝ එක උඩ මම ක්ලික් කරනවා. ක්ලික් කරලා දැන් මෙතෙන්දි මට පුළුවන් වෙනවා මේකට ඉෆෙක්ට්ස් එකතු කරන්න. විවිධාකාර වෙච්ච ඉෆෙක්ට්ස් එකතු කරන්න පුළුවන් වෙනවා. ඒ කියන්නේ මේක නම් සාමාන්‍යයෙන් ඒ කියන්නේ මෙතන පික්සලේට් ලයින් ගත්තාන් පස්සේ දැන් මේ නම් කෙලින්ම අර ඇප්ස් අරහා තමයි ඉෆෙක්ට්ස් දාන්න වෙන්නේ. එහෙම නැතුව පාවිච්චි කරනවා නම් මට මෙතෙන්දි බෑග්ග්‍රවුන්ඩ් කලර් එක චේන්ජ් කරන්න පුළුවන්. ඒත් එක්කම ෆිල්ටර්ස් එකතු කරන්න පුළුවන්. මේ විදිහට මම කැමති ෆිල්ටර්ස් වඩ ඔයා කැමති ෆිල්ටර්ස් වඩ මෙතෙන්දි එකතු කරගන්න පුළුවන් ඔයා එකතු කරන ඉමේජ් එකට. ඒත් එක්කම ඔයාට මේක මැනුවලි වෙනස් කරන්න අවශ්‍ය වෙනවා නම් ඉමේජ් එක ඔයාට පුළුවන් බ්‍රයිට්නස් චේන්ජ් කරන්න, ඒත් එක්කම කන්ට්‍රාස්ට් එක චේන්ජ් කරන්න, මේ විදිහට ඔයාට චේන්ජ් කරන්න පුළුවන් වෙනවා. සැචුරේෂන්, ටින්ට්, බ්ලර් මේ හැමදේම ඔයාට කැමති විදිහට ඔයාට චේන්ජ් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් එතනින් පස්සේ ඔයාට කියන්න ඕන දෙයක්, ඒ කියන්නේ ඔයාට ඊට පස්සේ ඉමේජ් එක ක්‍රොප් කරනවා නම් ඔයා කැමති විදිහට ක්‍රොප් කරන්න පුළුවන්. ඊට පස්සේ ඉමේජ් එක ෆ්ලිප් කරනවා නම් ඔයාට ෆ්ලිප් කරගන්න පුළුවන්. ඒ කියන්නේ හරවන්න, රෝමේව කරගන්න පුළුවන්. මේ දේවල් කරන්න පුළුවන්. ඉතින් මම මගේ පේජ් එකේදී ටග් ගාලා ලෝගෝ එක හදාගන්න මේ විදිහට ගත්ත පොඩි ඇඩ්ජස්ට්මන්ට් ටැග් දැම්මා, ෆිල්ටර් එකක් නැත්නම් ඇඩ්ජස්ට් එකක් දාලා ඉමේජ් එකට. ඊට පස්සේ මම යනවා මෙන්න මෙතන අප්ලෝඩ්ස් වලට. කෙනෙක්ට හිතෙන්න පුළුවන් අයි මම මේ දේවල් ගැන කතා කරලා නැත්ති කියලා, අනිවාර්යයෙන්ම කතා කරනවා. හැබැයි මම මේක පෙන්නලම ඔයාට යන්නම් ඉස්සරහට. ඉතින් ඊට පස්සේ මම අප්ලෝඩ්ස් වලට ගිහිල්ලා මම ලෝගෝ එකක් හදාගෙන තියෙනවා මේ විදිහට. ඒ කියන්නේ මේ අප්ලෝඩ්ස් වලින් ඇත්තටම සිද්ධ වෙන්නේ අපි හිතමු Canva එකේ නැහැ කියලා ඔයා පාවිච්චි කරන මොකක් හරි දෙයක් Canva එකේ නැත්තම් ඔයාට පුළුවන් වෙනවා ඔයාට Google එකෙන් හරි කොහෙන් හරි ඩවුන්ලෝඩ් කරලා ඒ ෆොටෝ එක ඔයාට පුළුවන් Canva එකට අප්ලෝඩ් කරන්න. අප්ලෝඩ් කළාන් පස්සේ ඒ ෆොටෝ එක ඔයාට පුළුවන් වෙනවා Canva එක හරහා පාවිච්චි කරන්න කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාගේ ඩිසයින් වලට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම මේක ගන්නවා. අරගෙන මම පොඩක් පොසිෂන් එක ඔයාට පුළුවන් මේක එහාට මෙහාට කරගන්න. මේ විදිහට ඔයාට එහාට මෙහාට කරගන්න පුළුවන් පොඩ්ඩක්. ඊට පස්සේ මම මෙයාටත් පොඩි ඇඩ්ජස්ට්මන්ට් එකක් දෙනවා. මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට්මන්ට් එකක් දීලා මම කරන්නේ දැන් මෙච්චරයි. මම ඇත්තටම thumbnail එක කියලා කරන්නේ ෆොටෝ එකක් ගත්තා. එයාට මගේ ලෝගෝ එක දැම්ම. පොඩි පොඩි වෙනස්කමක් කළා. ඔයාලට තේරෙන්නේ නැති විනාඩි 5ක්වත් යන්නේ නැහැ. මම වෙන මොකුත් හදන්න යන්නේ නැහැ. හැබැයි ඔයාලට අවශ්‍ය නම් ඒ ඔයාගේ වෙනස්කම් කළා ඔයාලට මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට තව තව වෙනස්කම් කරන්න පුළුවන් පාවිච්චි කරන ඉමේජ් එකේ. මම එහෙම කරන්න යන්නේ නැහැ. ඊට පස්සේ මට තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් වලට ගියා. ගිහිල්ලා මෙතන ඩවුන්ලෝඩ් කියන කොට ක්ලික් කරපු ගමන් මට මේක බොහොමත්ම පහසුවෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වෙනවා. මේ ඉමේජ් එක ඇත්තටම thumbnail එක හදන්න මට විනාඩි 5ක්වත් ගියේ නැහැ. ඉතින් ඇත්තම කිව්වොත් මේ විදියට කරන මේ ෆොටෝ එකක් මේ විදියට අරගෙන ඔයාලට පුළුවන් මේකට එලිමන්ට්ස් එකතු කරන්න. ඒ කියන්නේ එලිමන්ට්ස් එකතු කරනවා කියන්නේ ඔයාලට මේ ස්ටිකර්ස් එකතු කරන්න පුළුවන්. ඒ ස්ටිකර්ස් වල කලර්ස් චේන්ජ් කරන්න පුළුවන්. ඊට පස්සේ ඒව ලොකු පොඩි කරන්න පුළුවන්. මේ විදියට ඔයාලට කැමති විදියට icons ඒත් එක්කම shapes ඔයාලට search කරන්න පුළුවන්. ඒව එකතු කරන්න පුළුවන්. ස්ටිකර්ස් උත් තියෙනවා. ඒවත් ඔයාලට මේක එකතු කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒත් එක්කම ඔයාලට මේකට text එකක් ඔයා එකතු කරනවා කියලා අපි හිතමු. එතකොට text එකක් එකතු කරනකොට ඒගොල්ලෝ ප්‍රධාන වශයෙන් දීලා තියෙනවා heading, subheading සහ normal body text කියලා options තුනක් දීලා තියෙනවා. ඒකෙන් ඔයාලට කැමති text එකක් තෝරන්න පුළුවන්. ඒත් එක්කම ඒගොල්ලෝ විසින් customize කරන්න පුළුවන් වෙන විදිහට යම් යම් options දාලා හදපු text තියෙනවා. ඒවා free ඒවත් තියෙනවා. ඔයාලට pro version එකෙන් ගන්න තියෙන ඒවත් තියෙනවා. ඔයාලට කැමති එකක් select කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන මෙන්න මේක select කළා කියලා කියන්න. මම මේ විදිහට මේක select කරනවා. ඊට පස්සේ ඔයාලට කැමති විදිහට මේක වෙනස්කම් කරන්න පුළුවන්. ඒත් එක්කම මේකෙත් ඔයාලට පුළුවන් වෙනවා මම කලින් පෙන්නෝ වගේම font size එක, font color එක, font type එක මේ හැමදේම කලින් කිව්වා වගේම වෙනස් කරන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම මම මෙතෙන්දි පෙන්නනවා ඔයාලට සිංහල වචනත් මෙතෙන්ට දාලා. අපි හිතමු අපි මම සිංහල typing වලට ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ real time convert එක UCSC ලගේ. ඉතින් මම මෙතන දානවා රෑ අහස කියලා දාලා මම මේක කොපි කරලා ගන්නවා. ඉතින් ඇත්තරම මේක මෙහෙම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මේ විදියට ඔයාලට පුළුවන් වෙනවා මේක එකතු කරගන්න. ඉතින් එතකොට මේක ගත්තාන් පස්සේ ඇත්තරම මේ ෆොන්ට් ටයිප් එක විතරක් නෙමෙයි මම කලින් අර බ්‍රෑන්ඩින් කිට් එකේදී ඔයාලට පෙන්නුවා පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඔයා කැමති ටෙක්ස්ට් එකක් ඔයාලට මෙතෙන්දී අප්ලෝඩ් කරන්න පුළුවන් කියලා. ඉතින් මේ විදියට ඔයා කැමති ටෙක්ස්ට් එකක් අප්ලෝඩ් කළා, ඒ කියන්නේ කැමති සිංහල ෆොන්ට් එකක් අප්ලෝඩ් කළා, ඒ සිංහල ෆොන්ට් එකෙන් මේක බලා ගන්න පුළුවන් වෙනවා. ඒ විදිහට ඔයාලට කැමති සිංහල ෆොන්ට් පවා මේකට එකතු කරන්න පුළුවන් හැකියාව තියෙනවා කිසි ප්‍රශ්නයක් නැතුව. ඉතින් එතනින් පස්සේ මේකේ වීඩියෝස් ඔයාලට පොඩි පොඩි වීඩියෝස් ක්ලිප්ස් එකතු කරන්න පුළුවන් හැකියාව තියෙනවා.
ඒත් එක්කම background colors මෙතන එකතු කරන්න පුළුවන් ඔයා කැමති විදිහට customizable colors එකතු කරන්න පුළුවන් ඒ කියන්නේ plain colors එකතු කරන්නත් පුළුවන් ඒත් එක්කම මේගොල්ලෝ විසින් නිර්මාණය කරලා දීලා තියෙන ඒවා තියෙනවා ඉතින් ඒව එකතු කරන්නත් පුළුවන් මේ විදිහට ඔයාලට එකතු කරන්න පුළුවන් හැකියාව තියෙනවා ඉතින් ඒක ලස්සන දෙයක් බලලා ඔයාලට මේකට එකතු කරන්න පුළුවන් ඉතින් මම අප්ලෝඩ්ස් ගැන කිව්වා ඔයා කැමති දේක් අප්ලෝඩ් කරන්න පාවිච්චි කරන්න පුළුවන් කියලා ෆෝල්ඩර්ස් ගැනත් මම කලින් කතා කළා ඉතින් ඒකින්ද ෆෝල්ඩර්ස් ඒ කියන්නේ ඔයාලට කැමති විදිහට ඩිසයින් ඔයාලට ෆෝල්ඩර්ස් වලට එකතු කරගන්න පුළුවන් ඉතින් ඊට පස්සේ මෝ කියලා මේගොල්ලන්ගේ ඔප්ෂන් එකක් තියෙනවා මේ මෝ කියන ඔප්ෂන් එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙතන පික්සල් සහ පික්සබේ කියලා එකක් තියෙනවා මම කලිනුත් කිව්වා ඉතින් ඒගොල්ලන්ගේ විදිහට මේ පික්සල්ස් වලදී ඒගොල්ලන්ගේ වෙනම ෆොටෝස් වගේයක් තියෙනවා පික්සල්ස් ලාගේ පික්සබේ එකෙත් එහෙම තියෙනවා ඉතින් මේ ෆොටෝස් උඩට මේ කැන්වා එක හරහා ඇක්සස් කරන්න පුළුවන් කියලා දෙනවා මොකද ඔයාට මේ සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරන්න වැදගත්ම වෙන කාරණය තමයි කොපිරයිට් ෆ්‍රී ඉමේජස් ලබා ගැනීම. ඒ කියන්නේ ලස්සන ෆොටෝස් ඔයාට කොපිරයිට් ෆ්‍රී ලස්සන ෆොටෝස් සර්ච් කරගන්න ඔයාට ලබා ගන්න පුළුවන් තැනක් විදිහට තමයි කැන්වා එක හඳුන්වන්න පුළුවන්. ඉතින් ඒකෙන්ද කැන්වා එකේ මේ ඔප්ෂන් එක ඔයාට දීලා දෙනවා. ඉතින් ඒකෙන්ද ඔයාට පුළුවන් වෙනවා මේ පික්සබේ ඒත් එක්කම පික්සල්ස් වලිනුත් ඔයා කැමති ඉමේජස් ඒ කියන්නේ කැන්වා ලගාව නැති ඉමේජස් පවා මේකෙදි ලබාගෙන හදා ගන්න පුළුවන් හැකියාව දෙනවා. ඉතින් මේ විදිහට ඔයාට කැමති විදිහට ඔයාට පුළුවන් වෙනවා මේ සොෆ්ට්වෙයාර් එක පාවිච්චි කරන්න. ඉතින් මම මේකේ තවදුරටත් වෙලා යන හින්දා මේක තවදුරටත් වීඩියෝ එක දික් කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. මම හිතනවා මම කැන්වා එක ගැන කතා කරන්න පුළුවන් හැම පැත්තක්ම කවර් කරා කියලා මේ වීඩියෝ එකේදී. ඉතින් ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් අපි අනිවාර්යෙන්ම මේ ප්‍රශ්න වලට උත්තර දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම ෂෙයා කරන්න ඔයාගේ යාළුවන්ට බලන්නත් එක්ක අපේ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යෙන්ම ලයික් එකකුත් දාගෙන යන්න. SL Guru YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම subscribe කරන්න. අපේ Insta page එකත් follow කරන්න, අපේ Facebook page එකත් like කරන්න. ඉතින් ඕගොල්ලන්ට වැදගත් වෙන තවත් වීඩියෝ එකකින් ළඟදිම හම්බ වෙනකන් ඕගොල්ලෝ හැම දිනකටම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.